ඒයි ඒයි යාළුවෝ නෙමෙයි උඹලා සාප. ණයට අරන් කන්නේ කොහොමත් අත්තේ සත්තේ නෑලු. අවසාන වශයෙන් මූ මගේ ණය ටික ගෙවලත් නෑලු. මොන කැටේම දැම්මත් මං නම් ආයේ දෙන්නේ නෑඩෝ. කොල්ලා ඒ කාටත් පොදුයි නීති වගන්ති. උඹට කියලා විශේෂ නෑ මං එකයි සල්ලි ඉල්ලද්දී. අද හෙට දෙන්නම් කීයක්දී. උඹලා බොරුවේ ප්‍රතිමූර්ති. ආහා බොල් ණය තිබ්බොත් වෙන්නේ නෑ උඹට යෝගී. ට්‍රැප් ද චමියා උඹට හාවෙක් නෙමෙයි ඩෝ මං. ලොකු බැලිටත් කියපන් උඹ ගේ ඉන්න කියලා පාඩුවෙන් හුකා. ඔය ඔය උඹ මාව ඩිස් කරනවද ඩෝ? නාගනි උත් මේක. ලබ්බේ සල්ලි ලොබ කැර උඹ දුන්නේ 10 කියන්නේ නිකන් ලක්ෂයක්. උඹ දන්නවා මගේ නෑ නොදී ඉන්න පුරුද්ද. ඒ වුණත් ඒ හුත්ත ගැන කියනවා උඹ වරුවක් මොන හුත්තද? මං සල්ලි නොදී ඉදි රිදුනද සුද්දා. දවස් හතක් මං ගැනම හිතුවද සුද්දා. උඹ ඔය බැලි කියන එක මගේ අයියා. උට වදන් දැම්මොත් මම දෙන්නේ නෑ සල්ලි. මං පොල්ලා. ණය ගත්තේ දෙන්න තියන්නේ නෑ මං පොල්ල. උඹ මට කියන්නේ පොල්ලා. ණයට ගත්ත සල්ලි සතියෙන් දෙන්න මල්ලි. ලක්ෂ ගණන් ණය තියෙන පොල්ලා. අලුත් අවුරුද්ද ලෙලට හිඳිලා රෙද්ද. ගමටම ණය ඇති පොල්ලා. උඹේ ඔය සල්ලි තියාගනි හුත්ත.